ගොඩක් හඳින් ඉන්නවා කියලා විශ්වාස කරන සුපරදු වේදියටම. ඉතින් ඔන්න අද ඔයාලට අරන් ආවිල්ලා තියෙන්නේ ඔයාලා ගොඩාක් දෙනෙක් ආදරය කරන බ්‍රෑන්ඩ් එකක්, ది ඕඩිනර් බ්‍රෑන්ඩ් එකේ එන අලුතෙන්ම එයාලා ලොන්ච් කරපු 100% නයිසිනමයිඩ් පවුඩර් එක අරගෙන. ඉතින් ඩෙසියම් ආයතනයෙන් මට පහුගිය දවසක ලැබුණා මේ විදියට එයාලගේ අලුතෙන්ම ලොන්ච් කරපු ඕඩිනරි නයිසිනමයිඩ් පවුඩර් එක. ඉතින් දැන් හම්බවෙලා නම් ටික දවසක් වෙනවා. මොකද මේක ලොන්ච් කරේ අගෝස්තු 4 වෙනිදා. ඉතින් මට මේ පාසල් එක ලැබුණේ අගෝස්තු 10 වෙනිදා. ඉතින් 10 වෙනිදා ඉඳලා අද වෙනකන් ඔන්න පාවිච්චි කරලා ඔයාලට මං හිතුවා කොහොමද කියලා මේක කියන්න. මොකද ඔයාලා හැමෝම දන්නවා, මං හිතන්නේ මගේ චැනල් එකත් එක්ක එකතුලා හිටපු කෙනෙක් නම් නයිසිනමයිඩ් කියන්නේ මම ගොඩාක් ආස කරන ඉන්ග්‍රීඩියන්ට් එකක්. බියුටි ප්‍රොඩක්ට්ස් වල තියෙන ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක් විදියට මම හරි මාස දෙකක් තමයි නයිසිනමයිඩ් කියන්නේ. ඉතින් ඒක නිසා මම ඔයාලට පෙන්නලා තියෙනවා මේ නයිසිනමයිඩ් එක සිංක් නිෂ්පාදනයට එහෙම මං කොයිතරම් කැමතිද කියලා. ඉතින් ඒකත් එක්ක ගොඩ දෙනෙක් ආසයිත් එක්ක මේ ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ නයිසිනමයිඩ් වලට. ඉතින් නයිසිනමයිඩ් පවුඩර් එකත් ඒ නිසාම තමයි මෙයාලා හඳුන්වලා දීලා තියෙන්නේ මේ විදියට අලුතෙන්. ගොඩක්ම මේ DIY විදිහට ඔයාලා කැමති නම් ඔයාලගේ ස්කින් කෙයාර් රුටීන් එකේ පාවිච්චි කරන දේවල් නිෂ්පාදනය කරගන්න, ඒ කියන්නේ මිශ්‍ර කරලා පාවිච්චි කරගන්න ඔයාලා කැමති දෙයක් එක්ක, තව සීරම් එකක් එමු නැත්නම් ක්‍රීම් එකක් එක්ක, අන්න ඒ වගේ කැමති කෙනෙක්ට පාවිච්චි කරන්න තමයි මේ විදියට 100% විදියට නයිසිනමයිඩ් පවුඩර් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි ගොඩාක් කලවට මගෙන් ආන ප්‍රශ්නයක් තමයි නයිසිනමයිඩ් පාවිච්චි කරන්න පුළුවන් කොයි වගේ ඇටද කියලා. නයිසිනමයිඩ් කියන එකෙන් ප්‍රධානම දේ තමයි අපිට ලැබෙන ඔයිල් ස්කින් එකක් වගේ තියෙන කෙනෙක්ට සීබම් කන්ට්‍රෝල් කරලා තියාගන්න මේ නයිසිනමයිඩ් කියන එක උදව් වෙනවා. ඊට අමතරව ගොඩක් කලවට මේ ස්කින් එක ෂයිනි ගතියක් තියෙන කෙනෙක් නම් අන්න එහෙම ෂයිනි ගතිය නැතුව ලස්සනට අර විසිබල් ෂයින් ගතිය නැතුව තියාගන්නත් ලොකු උදව්වක් මේ වගේ නයිසිනමයිඩ් පාවිච්චි කරනවා නම් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඊළඟට නයිසිනමයිඩ් වලින් ලොකු ප්‍රයෝජනයක් තමයි අපේ ස්කින් එකේ තියෙන ඕපන් පෝස්, එහෙම නැත්නම් එන්ලාර්ජ් පෝස් වගේ තියෙනවා නම් අන්න ඒ දේවල් වල තියෙන අර ඇපියරන්ස් එක ගොඩක් නියං කැපිලා පේන ගතිය අවම කරගන්න, ඒ දේවල් අඩු කරගන්න හැකියාවක් තියෙනවා මේ විදිහට නයිසිනමයිඩ් පාවිච්චි කරනකොට. ඒ වගේම තමයි මේ නයිසිනමයිඩ් වලින් අපේ ස්කින් එකේ ටෙක්ස්චර් එක හොඳට තියාගන්න, ස්කින් එක හොඳට ස්මූත් කරලා තියාගන්නත් ලොකු උදව්වක් ලබා දෙන එක. ඒ වගේම තව වැදගත් දෙයක් කියන්න ඕනේ, නයිසිනමයිඩ් කියන්නේ කෙලින්ම කුරලෑ වලට පාවිච්චි කරන ප්‍රතිකාරකයක් නම් නෙවෙයි. නමුත් සමහර කුරලෑ වර්ග තියෙනවා, සමහර අයට ඒ කුරලෑ වලට යම්කිසි උදව්වක් ඒ දේවල් පාලනය කරගන්න නයිසිනමයිඩ් වලින් නම් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි සෙරමයිඩ් ලිපිඩ් බැරියර් එක දියුණු කරලා ස්කින් එකට හොඳ මොයිස්චර් ගතියක් ලබා දෙන්නත් නයිසිනමයිඩ් වලින් හැකියාව තියෙනවා. තවත් ගොඩ දෙනෙක්ට තියෙනවානේ මේ රොසේෂා, ස්කින් එක රතු වෙලා එහෙම නැත්නම් කසන මේ වගේ ගතියක් තියෙන කෙනෙක්ටත් පාවිච්චි කරන්න හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි නයිසිනමයිඩ් කියන එක. ඉතින් අර එහෙම කෙනෙක්ට මේ වගේ දැවිල්ලා කසනවා මේ වගේ එහෙම නැත්නම් ආසාදනයක් වගේ තියෙන කෙනෙක්ටත් පාවිච්චි කරන්න ගොඩක් කලාවට නයිසිනමයිඩ් අන්තර්ගත වෙලා තියෙන නිෂ්පාදන පාවිච්චි කරනවා. ඉතින් එහෙම කෙනෙක්ටත් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි හයිපර් පිග්මන්ටේෂන් තියෙන කෙනෙක්ට වුණත් නයිසිනමයිඩ් කියන එක පාවිච්චි කරලා ප්‍රතිඵල ලබා ගන්න හැකියාව තියෙනවා. මේ නයිසිනමයිඩ් පවුඩර් එක එන්නේ කලින් යාළගේ තිබුණ එලස්කෝබික් පවුඩර් එක ආපු විදිහටමයි. මේ විදිහට බොක්ස් එකේ ග්ලාස් ටබ් එකක් විදිහට තමයි තියෙන්නේ, බ්‍රවුන් කලර්. ඊට අමතරව මේ කෙනවා ස්කූප් එකක් අපිට මැනලා අරගන්න මේ දේවල්. ඉතින් ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ නයිසිනමයිඩ් සීරම් එක තියෙන්නේ 10% නයිසිනමයිඩ් එක සිංක් 1% අන්තර්ගත වෙලා. නමුත් මේ නයිසිනමයිඩ් පවුඩර් එක තියෙන්නේ සම්පූර්ණයෙන්ම නයිසිනමයිඩ් විතරයි. 100% නයිසිනමයිඩ් පවුඩර් එක තියෙන්නේ අපිට කැමති නිෂ්පාදනයක් එක්ක මිශ්‍ර කරලා අපිට ආලේප කරන්න හැකියාව තියෙනවා. ඉතින් නයිසිනමයිඩ් කියන්නේ සාමාන්‍යයෙන් වෝටර් සොලබල් එහෙම නැත්නම් ජලයේ ද්‍රාව්‍ය සංයෝගයක්. ඉතින් අපිට මේ නයිසිනමයිඩ් පවුඩර් එකත් හැකියාව තියෙන්නේ ඒ වගේම වෝටර් සොලබල් නිෂ්පාදනයක් එක්ක විතරයි කවලම් කරන්න. ඉතින් ඒ වගේ සීරම් එකක්, ඒ කියන්නේ වෝටර් සොලබල් සීරම් එකක් හෝ ක්‍රීම් එකක් එක්ක. එයාලා සඳහන් කරන්නේ pH අගය 5.1ත් 7ත් අතර තියෙන නිෂ්පාදනයක් තමයි වැඩියෙන්ම සුදුසු. ඒ වගේ නිෂ්පාදනයක් තමයි මේ නයිසිනමයිඩ් එක මිශ්‍ර කරලා පාවිච්චි කරන්න. ඉතින් එයාලා නිෂ්පාදන කීපයක් රෙකමන්ඩ් කරලා තියෙනවා මේ ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේම නිෂ්පාදන වලින්. ඔයාලට නයිසිනමයිඩ් පවුඩර් එකක්
එක මිශ්‍ර කරලා භාවිතා කරන්න හැකියාව තියෙන නිෂ්පාදන. ඔයාලට මේ නයිසිනමයිඩ් පවුඩර් එකත් එක්ක හලොයික් ඇසිඩ් 2% සීරම් එක භාවිතා කරන්න පුළුවන්. මොකද ඒක pH එකේ 6.5 7.5 අතර තමයි හලොයික් ඇසිඩ් එකේ pH එකේ තියෙන්නේ. ඊට අමතරව ඔයාලට භාවිතා කරන්න පුළුවන් natural moisturizing factors මේ ක්‍රීම් එක ordinary brand එකේ. මේකේ pH එකේ තියෙන්නේ 6.5 7 අතර. ඉතින් ඒක නිසා ඔයාලට මේ නයිසිනමයිඩ් පවුඩර් එකත් එක්ක මේ ක්‍රීම් එකත් කවලමේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට ඊළඟ එක තමයි බෆේ එක. ඉතින් බෆේ එක අරගත්තොත් එහෙම බෆේ එකේ දෙකක් තියෙනවානේ. බෆේ එකක් තියෙනවා normal බෆේ එක. ඊට අමතරව බෆේ එක කොප පෙප්ටයිඩ්ත් තියෙන තව සීරම් එකක් තියෙනවා. මෙතනින් ඔයාලට නයිසිනමයිඩ් එක පාවිච්චි කරන්න හැකියාව තියෙන්නේ බෆේ එක කොප පෙප්ටයිඩ් තියෙන සීරම් එක විතරයි. ඉතින් ඒකේ pH එකය pH 6ක් 7 අතර තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි බෆේ එකත් එක්ක කොප පෙප්ටයිඩ් තියෙන එක පාවිච්චි කරන්න පුළුවන්. normal බෆේ එකේ pH එකේ ඊට වඩා අඩු මට්ටමක තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒක පාවිච්චි කරන්න හැකියාවක් නැහැ මේ නයිසිනමයිඩ් එක. ඊළඟ එක තමයි මැට්‍රික්සයිල්. මැට්‍රික්සයිල් 10% එක එන සීරම් එක. ඉතින් මේකත් ඔයාලට හැකියාව තියෙනවා නයිසිනමයිඩ් එක පාවිච්චි කරන්න. මොකද මැට්‍රික්සයිල් වල pH එකේ තියෙන්නේ 5ත් 6ත් අතර. ඊට අමතරව ආගලයින් සොලූෂන් එක, ආගලයින් 10% සොලූෂන් එක. මොකද ඒකේ pH එකේ තියෙන්නේ pH 6ත් 7ත් අතර. ඉතින් ඒකත් ඔයාලට පුළුවන් නයිසිනමයිඩ් පවුඩර් එකත් එක්ක පාවිච්චි කරන්න. ඒ වගේම විශේෂයෙන්ම ඔයා මතක තියාගන්න ඕනේ නයිසිනමයිඩ් එක ස්කින් කෙයාර් රුටින් එකේ අපි ඇස්කෝර්බික් ඇසිඩ් එහෙම නැත්නම් මේ විටමින් C කාන්දේට අයිති නිෂ්පාදන පාවිච්චි කරන්නේ නැහැ කියන එක. ඒක නයිසිනමයිඩ් සීරම් එක ඔයා මේ පාවිච්චි කරාත් මතක තියාගන්න ඕනේ දෙයක් තමයි විටමින් C එක පාවිච්චි කරන්නේ නැහැ කියලා. ඒ වගේම මේ නයිසිනමයිඩ් පවුඩර් එකත් එක්ක ඔයා මික්ස් කරන්න කීයටවත්ම ඇසිඩ් කාන්දේට අයිති දේවල් පාවිච්චි කරන්න එපා. ඉතින් එතනදී pH එකේ 5ට වඩා අඩු දේවල් කීයටවත්ම මේ නයිසිනමයිඩ් පවුඩර් එකත් එක්ක මික්ස් කරලා ආලේප කරන්න වට හැකියාවක් නැහැ. ඉතින් මම අර ඔයාලට කලින් කියපු නිෂ්පාදන පහ ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ නේ අනේ නිෂ්පාදන පහත් එක්ක විතරයි ඔයාට හැකියාව තියෙන්නේ මේ නයිසිනමයිඩ් පවුඩර් එක මිශ්‍ර කරලා පාවිච්චි කරන්න. මොකද ඒවා විතරයි pH එකේ 5.1ට වඩා 5.1ත් 7ත් අතර රේන්ජ් එකේ දෙන නිෂ්පාදන විදියට ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ තියෙන්නේ නිෂ්පාදන පහ විතරක් නිසා. ඊළඟට දැනගන්න ඕන වැදගත්ම දේ තමයි කොහොමද මේ නයිසිනමයිඩ් පවුඩර් එක පාවිච්චි කරන්න කියන එක. ඉතින් මේ නයිසිනමයිඩ් පවුඩර් එකත් එක්ක ඔයාලට ලබා දෙනවානේ මේ ස්කූප් එකක්. හැමතිස්සෙම මේ ස්කූප් එකෙන් තමයි ඔයා මෙෂර් කරන්න ඕනේ. ඔයාට හිතෙන වෙන වෙන දේවල් වලින් හෝ අතින් අරගෙන තමන්ට කැමති ප්‍රමාණයක් එහෙම පාවිච්චි කරන්න හැකියාවක් නැහැ. ඒකෙන් ඔයාගේ ස්කින් එකට ඩැමේජ් වෙන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයා නියමිත ප්‍රමාණයක් දන්නේ නැහැනේ එතකොට. ඉතින් ඒක නිසා මේ ස්කූප් එකෙන් 4 ප්‍රමාණයක් තමයි පාවිච්චි කරන්න කියලා යාළ කියන්නේ. 4 ප්‍රමාණයක් කියන්නේ ග්‍රෑම් 0.05 ප්‍රමාණය. ඉතින් ඒ නයිසිනමයිඩ් පවුඩර් එකෙන් මේ ස්කූප් එකෙන් 4 අරගෙන ඔයාල වර මං කිව්ව සීරම් හෝ ක්‍රීම් එකක් තෝරගෙන ඒකෙන් ඩ්‍රොප්ස් 4 එක තමයි මේ දේ කවලම් කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පිරිසිදු අල්ලට ඔයාට මේකෙන් ග්‍රෑම් 0.05, ඒ කියන්නේ ස්කූප් එකෙන් 4 එක අර සීරම් හෝ ක්‍රීම් වලින් ඩ්‍රොප්ස් 4 අරගෙන ඔයාට මික්ස් කරලා පාවිච්චි කරන්න පුළුවන්. උදේට පාවිච්චි කරනවා නම් එහෙමයි, එහෙම නැත්නම් රාත්‍රී කාලයේදී පාවිච්චි කරනවා නම් ඒ විදිහට ඔයාලට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් නයිසිනමයිඩ් සීරම් එක පාවිච්චි කරනවා නම් අපි කියනවානේ නයිසිනමයිඩ් 10% මේකේ තියෙන කියලා. ඉතින් මේ විදිහට DIY විදිහට ඔයා හදාගන්න මේ සොලියුෂන් එකේ තියෙන්නේ නයිසිනමයිඩ් 10% 15% අතර ප්‍රමාණයක් තමයි මේ විදිහේ ස්කූප් එක 4 අර ඩ්‍රොප්ස් 4 එක එකතු වෙලා හැදෙන සොලියුෂන් එක තියෙන්නේ. ඉතින් මේ නයිසිනමයිඩ් පවුඩර් එක පාවිච්චි කරන්න කලිනොත් ඔයා අර සාමාන්‍ය විදිහටම පැච් ටෙස්ට් එකක් කරලා බලන්න ඕනේ ඔයාට මේක ගැලපෙනවද කියලා කෙලින්ම පාවිච්චි කරන්න කලින්. මම දැකපු ලොකු ප්‍රශ්නයක් තමයි මේකේ මේ ස්කූප් එකෙන් 4 නම් අපිට පාවිච්චි කරන්න හැකියාව තියෙන්නේ. මේ ස්කූප් එක නිෂ්පාදනය කරා නම් ඇත්තටම මේ 4 ප්‍රමාණයකට, ඒ කියන්නේ ග්‍රෑම් 0.05 අපිට කෙලින්ම අරගන්න මේ ස්කූප් එක සයිස් එක තිබුණා නම් මං හිතන්නේ තවත් අපිට පහසු වෙන්න තිබුණා මේක පාවිච්චි කරන්න. මොකද
මේකෙන් හතර එකක් ගන්නකොට ඉතින් මේ වෙනස්කම් වෙන්න පුළුවන්. දැන් සාමාන්‍ය මේකේ සයිස් එකම 0.05 විදිහට හදලා තිබ්බනම් මේ ෆුල් ස්කූප් එකම එහෙමනම් අපිට ලේසියෙන් අපි දන්නවා මේකේ ෆුල් එකක් අරගත්තම මේක තියෙන්නේ 0.05 ග්‍රෑම් කියලා. ඉතින් අපිට අවශ්‍ය ඉච්චරයිනේ. දැන් මේකෙන් හතර එකක් අරගන්න ගියාම ඒකෙන් හතර එක මයින් එක ටිකක් කරදර වැඩක් කියලා මට හිතුණා. මොකද ඒක එක වෙලාවකට ඒකෙන් හතරෙන් කරගත්තට ඊළඟ වතාවෙදී ඒක පොඩ්ඩක් එහෙම වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් හරියටම නියමිත විදියට අරගන්න පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔඩිනරි කම්පැනි එකෙන් මේක ස්කූප් එක හතරෙන් එහෙක ප්‍රමාණයටම නිෂ්පාදනය කරා නම් ඊට වඩා හරිම ලේසියෙන් අපිට ටග් ගාලා මේක අරගන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් ඔය ආසම කරපු නයිසිනමයිඩ් සීරම් එක වගේම දැන් ඔයාලට නයිසිනමයිඩ් පවුඩර් එකිනුත් ඔයා කැමති වෙනත් සීරම් එකක් එක්ක වුණත් නයිසිනමයිඩ් එකතු කරලා පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ගිල්ලෙන්නම් බයි.